මොකෝ වෙන්නේ? මොකද වෙන්නේ? කොළඹ පැත්තේ. ඉතින් යාළුවේ, උඹලට අද ගෙනල්ලා තියෙන්නේ පිස්සු බදින සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් යාළුවේ, වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාර දාලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න මෙයාගේ සුපිරිම සුපිරි වීඩියෝ බලන්න. ඉතින් යාළුවේ, ඔයාලට මතක් කරන්න ඕනේ පට සිග්නල් ගියා කියහන්කෝ. මේ ඉතින් යාළුවේ, ඔයාලට මතක් කරන්න ඕනේ මෙන්න අපේ ගිල්ඩ් එක තියෙන අලුතෙන් හැදුවේ. ඔයාලට එන්න පුළුවන් ලෙවල් 3 ගිල්ඩ් එක. ඉතින් යාළුවේ, මේ අපේ ගිල්ඩ් එකේ සෙට් ඉන්නවා මේ පැත්තෙන් ගැම්මටම. ඉතින් යාළුවේ, ඔයාලට අඩුම මුදලට ටොප් කරගන්න ඕන නම් අපේ කැප්ටන් ඩී ටොප් ස්ටුඩන්ට් අය ටොප් කරගන්න ඕනේ අනිවාර්යෙන්ම. ඉතින් යාළුවේ, වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් බං උඹලට මේක හරියටම එන්න තියෙන්නේ, මේක උඹලට හරියටම එන්න තියෙන්නේ 9 හරිද? ඒ කියන්නේ පෙබරවාරි නෑ මාර්තු 9 තමයි හරියටම මේක එන්න තියෙන්නේ යාළුවේ. ඔයාලට දැන් නම් ඇවිල්ලත් ඇති. ඔව්, ගේම් එකට ඇවිල්ලා ඇති. මේක ඩ්‍රූප් ඉමෝට්, අයියෝ මේක ලේ ඩ්‍රූප් ඉමෝට් එකක් ගැම්මටම සුපිරිම ඉමෝට් එක යාළුවේ. මේක නම් යාළුවෝ සෙට් එකක් එහෙම දාන්න, යාළුවෝ සෙට් එකක් එක දාන්න සුපිරිම ඉමෝට් එක යාළුවේ. ඉතින් යාළුවේ අනිත් එක තමයි අපට අයින් යාළුවේ මේකට නම් ඔයාලට, මේකට ඔයාලට ජෙම්, මේකට ඔයාලට ජෙම් 500ක්, ඔව් 500කින් විතර ගන්න පුළුවන්. ඉතින් යාළුවේ, ඔය ඉතින් ඔක්කොම කරගන්න කලින් කැප්ටන් ඩී ඒ ටොප් අප් එකෙන් ටොප් කරගන්න වෙනවා. මේක ගන්න ඕන නම් කැප්ටන් ඩී ඒ ලකි ජෙම් සෙට් එකක් තමයි ඔයාලට ඕනේ. මාත් ගන්න බලන්න, ගත්තොත් වීඩියෝ එකක් අනිවාර්යෙන්ම දානවා යාළුවේ. ඉතින් යාළුවේ වීඩියෝ එක අයින් ඉවර කරන්න කලින් මතක් කරනවා 5 කේ ටාගට් එකට යන්න උඹලා සෙට් එකම මට උදව් කරાવી කියලා මං හිතනවා. ඉතින් බැරි සෙට් එක කමක් නෑ, උන් ටික පලයන් කරන්න දෙයක් නෑ. ඉතින් යන උන් අතින් අල්ලලා නවත්තන්න බෑ කියලා සීන් එකක් තියෙනවා. ඉතින් යාළුවේ, පුළුවන් සෙට් එක මට සපෝට් එකක් දෙන්න 5 කේ ටාගට් එකට යන්න. ඉතින් යාළුවේ ගිය දවස්වල අනිත් සෙට් එකේ හිටියා වගේම දැනුත් සපෝට් එකක් දෙන්න යාළුවේ. ඉතින් යාළුවේ ඔයාලට තවත් වීඩියෝ එකක් ගෙනහලා තිබ්බම ඒ වීඩියෝ එකත් බලලා ඒ වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා උඹලට මං මෙහෙම කිව්වට හරියන්නේ නැද්ද දන්නේ නෑ, සබ්ස්ක්‍රයිබ් පාරක් දාපන්කෝ. ඔය ළඟ තියෙන කුළු ගෙඩියෙන් හරි ගහලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාපන් හරිද? ඉතින් යාළුවේ ඔයාලට බුයිය පාස් එකට වීඩියෝ එකක් දාන්න බැරි වුණා මට, ගණන් ගන්න එපා. මම ඔයාලට එතකම් ඒත් එක්කම බුයිය පාස් එකේ ඉමෝට් එක එහෙම පෙන්නන්නම් ආයෙ. ඉතින් මේ තියෙන්නේ අපේ මේල් බන්ඩල් එක. මේක අපේ මේල් බන්ඩල් එක යාළුවේ ඩවුන්ලෝඩ් වෙලත් නෑ බං. හරි මෙහෙම පෙන්නන්නම් ඔයාලට. යාළුවේ මේක තමයි අපේ මේල් බන්ඩල් එක හරිද? කොණ්ඩයක්, අර මේක නම් බං අර මේ එක වගේ සීන් එකක් තියෙන යාළුවේ. මාක්ස් එක නම් කැතයි හරිද? ඇත්තටම කියනවා. කොණ්ඩෙත් එච්චර ලස්සන නෑ. මං ආස නෑ ජර්සි එකට විතරයි මං ආස. මේ තියෙන එකෙන් ෆීමේල් එක. මේ තියෙන එකෙන්ම ෆීමේල් බන්ඩල් එක. මේ තියෙන ෆීමේල් බන්ඩල් එක යාළුවේ. ඒක ඩවුන්ලෝඩ් කරලා දෙද්දි. මේ තියෙන අපේ ඉමෝට් එක. වාසි ඉමෝට් එක යාළුවේ පේන්නේ. ආ ඉතින් ඇඟට රත්තරන් දාගන්න සීන් එකක් තියෙන්නේ. සද්දේ එහෙම ඉමෝට් එක මරු ඈ. ඔයාලා මං ගේම් එකේ සවුන්ඩ් අඩු කරලා තියෙන ඔයාලට ඇහෙන්නේ නැතුව ඇති. වැඩිය ගණන් ගන්න එපා. ඉතින් යාළුවේ, මට කාලෙන් කියන්නේ. ඉතින් යාළුවේ මෙන්න මේ පැත්තෙන් ගැම්මටම මගේ ID එක තියෙනවා. ඔයාලට දාලා බලන්න රික් එකක් මං ගන්නවා හැමතිස්සෙම රික්. බය වෙන්න දෙයක් නෑ. ඒ ටක් ගාලා 5 කේ ටාගට් එක කම්ප්ලීට් කරන්න පොඩි සපෝට් එකක් දෙන්න. ඉතින් යාළුවේ උඹලට ඇකවුන්ට් එකේ ෆුල් රිව්යු එකක් අනිවාර්යෙන් ඕන. ඇකවුන්ට් එකේ ෆුල් රිව්යු එකක් ඕන නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් මේ වීඩියෝ එකට දාන්න ඕනේ. ඒ වගේම කියන්න බැරුණා මේ වීඩියෝ එකටත් කිව්ව එකක් දෙනවා අනිවාර්යෙන්ම. මේ කිව්ව එක තමයි වැඩි.